දේශනාව පටන් ගන්න කලින් හැමදේම දෙවරක් නමස්කාරය කියලා සංස්කෘත සාකච්ඡාවෙන් දෙවරක් නමස්කාරය. Buddhang saranang gacchami Dhammang saranang gacchami Sanghang saranang gacchami Dutiyampi buddhang saranang gacchami Dutiyampi dhammang saranang gacchami Dutiyampi sanghang saranang gacchami Tadiyampi buddhang saranang gacchami Tadiyampi dhammang saranang gacchami Tadiyampi sanghang saranang gacchami Panatipata veramani sikkhapadang samadhiyami Adinādāna veramani sikkhapadang samadhiyami Kāmesu miccācāra veramani sikkhapadang samadhiyami Musāvādā veramani sikkhapadang samadhiyami Sūrāmērē vācamahādattāna veramani sikkhapadang samadhiyami ඉතින් අද දවසේ අපි මේ ඉස්සෙල්ලා ඉන්නේ මේ අදලාගෙනදී අපි අතරින් ඉන්න ස්වාමීන් වහන්සේ මේ මෑණියන් වෙනුවෙන් අද දවසේ චාරිත්‍රානුකූලව වෙන බණ කීකරන අපි තමයි ඉතින් මේ බණ දේශනාව පටන් ගන්න කලින් මම ඉතිරියක් කියලා පටන් ගන්න අපේ මහත්මයාට කරලා දුන්නා මේකයි දුන්නා ඉතින් අපි දැන් අම්මට ඉස්සරහින් ඉන්න ආයෝජන කරගෙන තමයි මේ සංවිධානය කරලා තියෙන්නේ. ආසිකුලේ කටයුතු කරන දෙන්න බණ දේශනාවක් කරනවා. ඒ වගේම මේක දවසේ ඉන්දියානයේ ආශාන්සලා සම්බන්ධලා මේ අම්මා වෙනුවෙන් පිළිවිස අපි පූජා කරනකොට ආනන්ද දෙවියන් ආරම්භ කරගෙන දෙන්න සූදානම් කරලා තියෙනවා. ඉතින් එතකොට අපි සාමාන්‍යයෙන් ඉන්දියාවේ ගාතාවක් කරනවා. ඒ වගේම මේ දේශනාව ඉවරලා අපි හැන්වැඩිම අපිට කරන්න පුළුවන්. ඉතින් අපි මේ හැන්වැඩිමක් කරලා දානයක් දීලා පරිදේශනාවක් කරලා මේ පින් අපේ අම්මට අනුමෝදන් කරන්න තමයි මේ දැස්සිලා ඉන්නේ. ඉතින් ඒකෙන් අපි කියනවා ආකාශත්කාර රූපන්තා දේවානාගාම කියලා පුණ්‍යත්තා නමෝදිතා ජීවන්තාන් බුදු සාසනය කියලා. ඉතින් මේ වගේ අපි මේ අම්මට දෙපින් අනුමෝදන් කරන්න සූදානම් වෙනවා. මම මේ වෙලාවේ අපි මෙතන ශෝකයටපත් ඥාති ඉන්නවා. ඒ වගේම යම්කිසි ආකාරයකට ශෝකය තමයි හදාගත්ත ඥාති ඉන්නවා. ඉතින් මේ සියලු දෙනාට දැකලා විදිහේ දේශනාවක් කරන්නට අපේ ප්‍රඥාව විදිහේ දේශනාවක් කරන්න ඒ වගේම මේ ශෝකයටපත් වෙලා තියෙන හිත හදාගන්න පුළුවන් ආකාරයේ දේශනාවක් කරන්න අපි ඉතින් මේ අම්මට අනුවන එක අපි කොහොමද කරන්න පුළුවන් කියන ප්‍රශ්නේ අපි දෙනවා. ඒ කියන්නේ අපිට පේනකොට දැන් මේ අම්මා අපිට දකින්න ලැබෙන්නේ නැහැ. එහා විතර අසංවාදී කියන අපිට ගිහිලා අපි මොනවාරි කියලා දෙන්න පුළුවන්. නමුත් මේ අම්මට අපි ඉන්නේ දෙයක් නැහැ. ඒක කොහොමද අපි මේ අම්මට කියන අනුමෝදන් කරන්නේ? මේ ප්‍රශ්නේ. කොහොමද අපි මේක දැනුවත් භාවයේ විදිහට මේ ඉන්න අනුමෝදන් කරන්නේ? කවුරුත් කෙනෙක් ඒක කොහොමද කරන්නේ කියලා දන්නේ. කොහොමද අපි මේ අම්මට අනුමෝදන් කරන්නේ? ඒක දැනගන්න මට මෙහෙම දැන් කියන්න පුළුවන් දැන් කම්පියුටර් වලින් ආමුද්‍රෝගේ ආග්‍රෝණය කරනවා. ආමුද්‍රෝ ඉඳගෙන සුදුසුකට වෙලා වාස්නේට අරවල තිබුණා. ඉතින් අපි මේ දේවල් කරන්නේ ඒ දැනගන්න ආමුද්‍රෝට ආග්‍රෝණය කරනවා. ඕනනම් දැනගන්න ඒක කරන්නේ. ඉතින් මම මේ කියන්නේ අයිතන අපි ගොඩක් දේවල් චාරිත්‍රානුකූලව කරනවා. අද හදලා පාඩම් ඉඳලා චාරිත්‍රානුකූලව කරනවා. නමුත් ඒක කරන්නේ ඇයි කියන දැනුවත්කාරයෙන් කරොත් අපි
ඉන්නවට අයිති ප්‍රයෝජනයක් ගන්න. මම කියන්නේ මේ හඳුරු මෙතන වදිනකොට හඳුරු අපුලෙද තෝරන්නේ කරන වැඩ කරන සරසු එන්නේ සුදු වෙනදා ආසනයේ පැටවෙන්නේ. ස්වාමීන් වහන්සේ කෙනෙක් විදිහට උපසම්පදාව ගන්න අපිට තියෙන විදේ ශික්ෂා පදයේ විසිකිසිය දක්වපු විදේ ශික්ෂා කරලා ඉතින් මේ විදේ ශික්ෂාවන් තමයි මම දැන් මෙතන සිද්ධිය පාවිච්චි කරනවා. මේ විදිහට ඇවිල්ලා මේ විදිහට පාවිච්චි කරනවා. මම ආධිකාරී තැනක ඉන්නාම ඒ යනතන අපිරිසුදු නොකර ඉන්න මගේ විදේ ශික්ෂාවෙන් හරි ආරම්භ. ඒ කියන්නේ මම එතන ගිහිල්ලා ඒක අපිරිසුදු කරලා මට ඇවැත් වෙනවා. ඉතින් ඔයාලා දන්නේ ඉස්සර හමුදුවේ පෙරදී සිළු අනුකෝ පොකුසුලු විදිහට. ඒ කියන්නේ සුපාට ආංශිකුල වෙන්න ගන්න. ඒ කඩල දෙකක් කරනවා අහලා ඒ සිළු සුපාට වෙන්න ගන්න ආංශිකුල කඩේ ඒකට කඩුවෝ. කඩුවෝනේ අස්සල පොඩියන්නේ පොස් පොඩි නේද අලු පොඩි ඒ වගේ ඒක දැස් පොඩි මේ පාට ගන්නවා. ඉතින් දැන් මම මේ පාට ගන්නලා ඇවිල්ලා මේ විදිහට වාඩි වුණා නම් ඒ වගේ සිළුවට දැකෙන්න වාඩි වුණා නම් මේ පුදුම කෙනෙක් කොහොමද ඔයාලා පාවිච්චි කරන්න බැරි වෙන්නේ. ඉතින් දැන් නම් මේ සිළුවට කරන්නේ ඒක දෙකෙන් සිළුවක්. නමුත් ඒ කාර්ය සම්මාසල එක තමයි සිළු පාවිච්චි කරන්නේ. ඉතින් මම එහෙම කරලා මේ විදිහට එළියට යන ඒක මට අරක් වෙනවා. මොකද මම මේ ආපුවෙන් ඇති කරන ආස්ති කරන තමයි යන්නේ. ඒක අපි සිදු කරන්නේ. ඉතින් ස්වාමීන් වහන්සේලා එහෙම ඇරෙන්නවද අපි දිගායන මහත්මයාට කැමතියි. හරි ආදරේ ස්වාමීන් වහන්සේ. ඉතින් ආදරේ මේ අනුකම්පාව නිසා තමයි ස්වාමීන් වහන්සේලා ඇරෙන්න ඒ කපුරු දෝණිය කරලා පාද දෝණිය කරලා මේ සුදු වෙනදක් දාලා ස්වාමීන් වහන්සේ බැලුවා. දැන් මම මේ කීප කතාවකින් තේරුම් ගන්න අපි කරපු ක්‍රියාවද අනුතරයක්. අපි පාද දෝණිය කරලා ස්වාමීන් වහන්සේ පාද ඉඳලා වයින් අපිට මාතෘකාවක් ඉදිරියට පෙරළුවා. ඒ වගේම මේ සුදු වෙද්දක් දාලා ස්වාමීන් වහන්සේ මෙතන වදාන්නේ කියලා. ඉතින් මේකෙන් අපිට ඊළඟ ආදරේ කරන්න පුළුවන්. ඒ කියන්නේ සංගරත්නය වෙන්නේ. සංගරත්නයේ ඇරෙත් නොවෙන්නේ. කරන උපකාරයක් විදිහට තමයි ඉදිරියට හරි ආදරේ කටයුතු සිදු වෙන්නේ. ඉතින් මම මේක කිව්වේ අපිට කඩදාසි මේ හතරස බඩ කින් තමක් කරන්නේ. ඉතින් මේ බඩකින් තමයි චාරිත්‍රානුකූලව කරන්නේ. එයින් මේක කරන්නේ කියලා දැනගත්තොත් අපිට මේ වගේ ප්‍රයෝජන අපට ගන්න පුළුවන්. ඉතින් ඒ ප්‍රයෝජනේ මොකක්ද කියලා කියන්න හරි. මම මොකක්ද කරන්නේ? මේක අරුතු කරන්නේ. මම දැන් සමහර වෙලාවට දෙකට කිව්වොත් අපි දැන් පාස්ති භාවයෙන් සිද්ධ වෙන අවුරුදු දෙකකට දෙකක්. ඉතින් මේ පාස්ති භාවයෙන් පස්සේ ඒ කාලේ රේඩියෝ නිවුස් කරන්නේ කොහොමද නැති කට්ටිය නිවුස් බලන්න පටන් ගත්ත පාස්ති භාවයෙන් දෙක. ඉතින් අපි පස්සේ විදිහට නිවුස් කරලා ඉතින් ඒකම මම දැක්ක මේ පාස්ති භාවයෙන් මාස කිහිපයකට පස්සේ ඒක සිදු වෙනවා. ඒක දෙදරක ඒ ලොකු තාත්තා තමයි නේද ඉස්කෝලේට යනවා නේද? නමුත් මේ ඉස්කෝලේ ගිහින් ආසන්න යම්කිසි ප්‍රශ්නයක් වෙලා එතන වෙලිදෙවිවක් කියලා ඒ පුද්ගලයා ජීවිතයට පත්. ඒක සිදුවීමක් තමයි. මම දැක්කා ඒ සිදුවීම පුතාන්නේ වෙන්නේ. ඒක මාධ්‍ය කරපු දේ කොච්චර සාධාරණක් වෙනවද කියන එක දෙයක් නෙවෙයි. මොකද අතේ පෞද්ගලික තත්ත්වයට ඉඳලා මේක. නමුත් මම දැක්කා ඉදිරියට තියෙන ජීවිතය කලින් වෙනවා. ඒ විදිහට විශ්වවිද්‍යාලයේ ජීවිතයට පත්වෙච්ච සංඥාවෙන් විලාප දෙනවා. ඉතින් මම දැක්කා එතනදී ඒ දෝණ කියනවා මගේ මහත්යාගේ උදේට කලින්ටුගේ පුතාලා ඉස්කෝලේ යනවා අන්තර බලාපොරොත්තු කරනදී ඉතින් මේ මහත්යා තාම ඒ කියන තමයි මම හිතන්නේ මට මේක විශ්වාස කරන්න බැහැ. ඒ වගේ. එතකොට ඒ සංඥාවේ ආපහු කියලා මගේ පුතා මේ හැමදාම අවස්ථාවේදී මාව බලනවා විතර මට ආපහු දෙන්න පුතා වෙන මාව බලලා කියලා. ඉතින් මම මේ කතාව කියන්නේ අපිට ගොඩක් වෙනවට දරාගෙන අමාරු සිදුවීමක් තිබුණා. අපි ලැබෙන්නේ අපි අතරින් දෙක වෙලා ඉන්න. අපිට ගොඩක් වෙනවට ඒක දරාගෙන අමාරු. ඒක විශ්වාස කරන්න. දැන් අපිට ගන්න මානසිකව දැනෙන ඒ කට්ටිය මේ මට තාම විශ්වාස කරගන්න දැන් මම අදට ඉඳන් පුණා කියන්නේ ශරීරයේ වෙලිස් කරේ කොහොමද අපිට ඒක රිලීස් කරනවා කියන්නේ අපිට මේක හිතා ගන්න බැහැ උනා නේද? ඒක අපි සිද්ධ වෙනවා නේද? ඒක ගොඩක් වෙලාවට ගොඩක් කම්පැනිට පස්සෙන් සිදුවීමක් අපිට සිද්ධ වෙනවා. අපි මේක මොකද විශ්වාස කරන්නේ කියලා.
කොහොමද මේ මේක හැදෙන්නේ? හැබැයි ටිකක් වෙලා යනකොට මේ දේහය එනවා අපේ ඉස්සරහින් ඉන්නේ. ඒ දේහය ගිරලා මහත්කම් කරලා මේ කෙටි දාලා මේ දේහය ඉන්නේ. එතකොට අපි පිළිගන්න සිද්ධ වෙනවා ඇත්තටම මේ මරණය සිද්ධ වෙනවා ඒ දේහය. මේ මරණය ඇත්තටම සිද්ධ වෙලා තියෙනවා කියලා අපිට පිළිගන්න සිද්ධ වෙනවා. හැබැයි සමහර කෙනෙක් මම අන්තරාන්තයේ මම දෙකම කතා කරන්නේ මේ කතාව කියන සමහර කෙනෙක් එහෙම අවුලක් ඉන්න වැරදි මානයක් හරි අසාධාරණයක් හරි සිද්ධ වෙනවා. එයාට ඒකත් එක්ක මේ කියන්නේ. මේ මරණය කවුරු වගේ කියන්නේ. දොස්තර වගේ කියන්නේ පොලිසිය වගේ කියන්නේ. ඒක වගේ කියන්නේ කවුරුන් කියනවා මම හිතන්නේ අද සාධාරණ ඉෂ්ට කරනවා කියන්නේ ඒකත් කියනවා. ඉතින් සමහරවිට අපි දැකලා තියෙනවා දැන් අර විස්තර වලට සමානතාවට කාලකාලක අසුරන්නේ කලබලකාරී අපි දුක නැති වෙනවා. ඒ දුක තාම මොනවා ඉන්නවා කියලා ඒ බෝඩ් එකකින් ඉඳලා ඉන්නවා. ඒකෙන් තවත් සමහරක් කරලා ඒ දුක නැති වෙනවා. ඒ රසුරක් හම්බුණා. නමුත් ඒ වෙලේ සාධාරණ විශ්ලේෂණය කරන්න කියලා ඒ දුක ගන්නවන්නේ නැහැ. ඉතින් මම ඉලක්කය අන්තකාර එයාගේ ජීවිතේ ගාන්ධි ලයිච් ඒ අධ්‍යයනය කරන ජීවිත කාලයක් කැප කරනවා. ඉතින් සමහරවිට හරිය ගන්න මුළු ජීවිත කාලෙම හදනවා. ඒ තරහ පිට කරනවා. හරි තරසනාවට දෙන්නත් වෙනවා. ඒ තරහ පිට කරගන්න ගියාට ඒකට අවශ්‍ය සාධාරණත්වය යාට කරන්න බැහැ. අපි අපේ ප්‍රබුද්ධ දෙයක් නැත්නම් වල කල්පක් තියෙන්නේ අපිට අසාධාරණයක් කළා ඒ වගේ දෙයක් සිද්ධ වෙනවා. ඒ අපිට තියෙන ශක්තියත් එක්ක අපි මේ සාධාරණ ඉෂ්ට කරනවා. ඉතින් ඒකට අපිට ලොකු අපිට එනවා ලොකු හදාගන්න. අපි කියනවා මේක සාධාරණ ඉෂ්ට කරන්න. කොහොමද කියලා ඒ සාධාරණත්වය පොඩ්ඩක් හරි ඉෂ්ට කරන්න නම් ඉඳාගන්න. එහෙනම් ඒක කරන්න. එහෙනම් මේක වගේ කවුද? සමහර වෙලෙක තමන්ට වර්ධ කරගන්න. මේ මනසේට වර්ධ කියන්නේ මනස. මට කල්පනා කරලා මේ සාහිත්‍යය බලාගන්න කියන්නේ අපිට පොඩි සාකච්ඡාවක් තියෙනවා. ඊයසතියෙන් මම බැලුවා. ඊයසතියෙන් මම සැලකුවේ නැහැ උතරින්. මට ඒක උඩට හොදට කරන්න තිබුණේ කියලා. අපි ඉතින් අපි දොස් කරගන්නවා. ඉතින් මේ දොස් කරගන්නත් එක්ක අපි ගොඩක් මානසිකව වැටෙනවා. අපි කියනවා මානසික අවබෝධයකට පත් වෙනවා. මේ කොහොමද මේක උදාහරණ දෙන්න අපිට අන්තකොන්න පොඩි පිළිගන්න. ඉස්සර වගේ මම අන්තකොන්න පොඩ්ඩක් සිදුවක් අහන්න කියන්නේ. හැබැයි ඉස්සර මතක් වෙනවා. සද්දය එනවා කටහඬ ඇහෙනවා නේ ඉතින් ඒකෙම අර ඉස්සර වගේ මට ක්‍රියාශීලීව ඇසිරෙන්නත් බැහැ හරි කිව්වට ඔක්කොම එපා වෙලා ගියේ ඔය වගේ අවබෝධයකට පත් වෙනවා අපි ගොඩාක් ආදරය කරන කෙනෙක් නම් අපේ හිත ඔය වගේ කඩාවැටීමකට පත් වෙනවා හැබැයි ආනිපාර කවිතක් කලින්ලා අවුරුද්දකට විතර තියෙන්නේ මම ආස්කෝලේ ගිහිල්ලා ඒ බණ කියලා අවුරුද්දකට ගියාට පස්සේ ඒ අවුරුද්ද බණට යනකොට ඒ ගෙදර තත්ත්වය පොඩ්ඩක් වෙනස් වෙනවා. සමහරවිට මම කියන්නේ දෙක තමාගේ ඉන්න ඔයාලට එච්චරම ඔළුවට යන්නේ නැහැ. නමුත් අවුරුද්දක් අධ්‍යයනය කරලා අවුරුද්දකට පස්සේ ඒ ගෙදර තත්ත්වය පොඩ්ඩක් වෙනස් වෙනවා. පොඩි අවුරුද්ද බණට උදා පොඩි උත්සව ශ්‍රීයක් තියෙනවා. ඒ කියන්නේ යම් කිසි ආකාරයකට ගොඩක් දෙනෙක් ඒ වෙච්ච අරගන්න සාමිත සිදුවීම් අපිට වෙනවා. ගොඩක් දෙනෙක් අවුරුදු 20ක් යනකොට ඒක අපිට කරනවා. ඒක අපිට වෙලා අල්පක් පාරමිතියකට සතුටෙන් කටයුතු කරනවා. ඉතින් මේක විශ්වතර සිද්ධ දෙයක්. මේක කිසිම බලයක් නැහැ. ඒක සාමාන්‍ය සිද්ධ දෙයක්. ඒක බලන්නේ එන්නත් යම් කිසි දෙයක් කියලා අපි අර මුලින්ම මේ අපේ කනගාටුදායක සහ හිතාගන්න බැරි ආකාරයේ සිද්ධ වෙනවා. අපි ඒක පිළිගන්න සූදානම්. ඊට පස්සේ ටිකක් වෙලා ගිහින් ඒ සිද්ධියම අපේ පිළිගන්න සිද්ධිය තමයි අපි ඉස්සරහට ඒකම අවස්ථාවේදී අපිට ලොකු තරහක් ඇති වෙනවා. ඒ තරහේ වයිලුත් අපි ඉස්සරහට කරන්නේ එහෙම කියලා. තවත් දවසක ඉතින් මාසෙක කීයකට තමයි ඒක ස්වාමී දිවිය දාතනේ කියන කම්පියුටර් සැපියා. ඉතින් මම වෙලාවෙ කරන්නේ බය කියන සිද්ධිය. ඉතින් මේ නෑදෑය ගොඩක් තරහින් හිටියේ. මේ දාතනේ කියන සැපියා මොකද හරි කරලා එන්නේ තමයි මේක කරන්න තමයි ඒකයි ගොඩක් තරහින්. ඉතින් මම ඒකත් ආල්පාවක් ගන්නවා. මාස 6ක් ගියම පස්සේ ආයෙත් වෙනස් වෙනවා කියලා. ඉතින් අර ඒක විශ්වාස කරගන්න බැහැ කියලා කිව්වොත්. ඒක නැත්නම් ඊට පස්සේ මේ ගොඩක් අරගෙන මේකට ඇසිඩ් වෙනවා.
ඊට පස්සේ ටිකක් කල් ගිහලා ඒක සාධාරණත්වයට ඉෂ්ට කරගන්න බැරි නිසා ඊට හදාගන්න නැතුව තියෙන අවස්ථාව. සහ අවුරුද්දක් හෝ දෙකක් හරි ගියාට පස්සේ මේ කතාවේ තුනි වෙලා ඒ දුක තුනි වෙලා අපි සාමාන්‍යයෙන් අපේපත් වෙච්ච අවස්ථාව. ඔන්නෝගලි අවස්ථා හතරක් අපි කරනවා. මම කවුරුත් කියන්න පුළුවන් මේ අවස්ථා හතරේ වෙනස් නොවිච්ච දේ මොකක්ද? මේ අවස්ථා හතර තුනක වෙනස් නොවුන දෙයක් තියෙනවා. මොකක්ද වෙනස් නොවුනේ? ඒ සිදුවෙච්ච වෙනස් නෑ. මරණයට පත් වෙච්ච කෙනා විවිධ කාරණාවක් පත් වෙලා. මේ මරණයට පත් වෙච්ච කෙනා විවිධ කාරණාවක් පත් වෙලා ඉතියි. දැන් වෙන සුළු දෙයක් තියෙනවා නම් වෙන සුළු දෙයක්. සිද්ධ වෙන සුණානේ සුනේ අපි මේ මොහොතේ අපි විදුවාකාරී විතරයි. ඒක කියන්නේ අපි නිදිචාකාරී විතරයි මේ මොහොතේ වෙනස්. ඉතින් ඔන්න ඕක මේ වෙලාවේ ෂෝකෙන් පත් වෙලා ඉන්න පුළුවන්. නමුත් මේ මම කියපු අදහස ඔළුවේ තියාගන්න. මේ හිත වෙනස් වෙන ආකාරය එදිට බලාගෙන ඉන්නේ. ඔය වගේ දෙයක් අපිට දෙන්න කියලා. ඒක සිදුවෙන්න වෙනසක් වෙන්නේ. නමුත් හිත වෙනස් වෙනවා. ඉතින් ඒක හරිම සාධාරණයි. ඒක තමයි අපේ හිතේ ස්වභාවය. නමුත් මම මේ වෙලාවේ යෝජනා කරන්නේ අපිට තේරෙනවා හිත ඇත්තටම මෙහෙම වෙනස් වෙනවා කියලා. අපි මේ වෙලාවේ අපිට ෂෝකයකටපත් වෙනවා. අදිට තරහටපත් වෙනවා. අදිට කිසි පදාවකින්පත් වෙනවා. ඒක සාධාරණයි. ඒක සාධාරණ ප්‍රයෝගයක් නෙවෙයි. ඔබ අදිට හිත විතරයි වෙනස් වෙන්නේ. ඒක සිදුවෙන්නේ වෙනස් වෙන්නේ නැහැ. ඉතින් හිත කොහොම වෙනස් වෙන එක අපි දන්නවනම් ඒ වෙනස් වීම ඉන්දියාවේ අපිට මේ වෙලාවේ හිතාගන්න පුළුවන් නේද? කොච්චර තරකද සිදුවෙන්නේ. දැන් මේක ආයිපාන මේ විදිහට සමහර කෙනෙක්ට මේ ෂෝකේ එච්චර දැනෙන්නේ නැහැ. මේ ළඟින් ඉන්න කට්ටිය ෂෝකේ දැනෙන්නේ. දුරින් කට්ටියට මේක ෂෝකයක් දැනෙන්නේ නැහැ. ඉතින් ළඟ ඉන්න අයට මේ දැනෙන ෂෝකේ යම් කිසි ආකාරයකට තුනී කරගන්න මෙන්න මේක හේතුවක් වෙයි කියලා මම විශ්වාස කරනවා. අපිට මේ හැමදේම වෙනස් වෙනවා කියන්නේ හිත විතරයි අනිත් කිසියක් වෙනස් වෙන්නේ නැහැ. තමයි මේ පිළිදෙකින් ආයතන කියලා සිදුවේ බබලේ සිදුවේ සිදුවේ. අපි හිතන ආකාරයේ මේ සිදුවේ ඔක්කො ආකාරයේ දේවල් තමයි කිසිමකට ගොඩක් කරා වෙන්නේ. ඉතින් එතකොට මේ සිදුවේ අපි වෙනස් කරන්න යන්නේ මේ සිදුවේ අපි ඔක්කො වෙන්නේ නැහැ. අර විද්‍යාවට රෝගේ අර ඉතාලම දුකි තමයි දුක තාම ඉඳලා නම් දාගෙන ඉන්නවා තමයි. ඒ නැත්තම් තමයි දුක නරුවේකට සාධාරණ ඉෂ්ට කරගන්න උමක් කරන්න විශ්ලේෂණ අම්මවයි. දැන් කොහොමද? දැන් වෛරය. එහෙම නැත්තම් විද්‍යාවට ගන්නට ඉන්නේ විතරක් නෙවෙයි. ශෝධිය ඉන්න අම්මවයි. ඒ ආකාර තුනේ ඉන්නේ නැතුව අපිට හිත හදාගන්න මෙන්න මේ ස්වභාවය තේරුම් ගන්න අපිට පුළුවන් කියලා මම විශ්වාස කරනවා. මොකද මේ ලෝකයේ සිද්ධ වෙන දේවල් වෙනස් වෙන්නේ නැහැ. අර හිත වෙනස් වෙන්නේ අර පානයක මතන් දෙකක ජීවිතයක් කරන්නේ කියන අදහසක්. මේ ලෝකයේ කියන්නේ කුඩු විතරයි. නමුත් මේ කුඩු ලෝකයේ සතුට වෙනවා දුක් වෙනවා කියන්නේ තමයි දෙකේ තියෙන්නේ. හරිද? ලෝකේ හැමදාම කුඩු. සාධාරණ ලෝකයක් හම්බුනේ. දැන් අපි කඩේට යන විදිහ ඒ වෙනකොට කැමරේ සම්බන්ධයෙන් කැමරේ ලෝකේ නම් කිසි කුඩු. අපි වැඩට යන විදිහ දැන් තුනේ සල්ලි ඉවරනවා. මේ කොරෝනා කාලේ ගොඩක් කට්ටිය යන්න බැරි වුණා නේද? මාස දෙකක් තුනක් යනකොට තමයි මේ සල්ලි ඉවරනවා. ලෝකෙ කුඩු. හැබැයි ඒ ලෝකෙට සතුට වෙනවාද දුක් වෙනවාද කියන්නේ අපේ තියෙන අපේ හිතේ තියෙන ගුණයක්. ඉතින් මෙන්න මේකත් මම මේ වෙලාවේ පටන් ගන්න කැමතියි. ඒත් එක්කම මම තව කතාවක් කියන්නේ අතන මේක ජාතක කතාවක්. අපිට උත්තර ඉතාලේ උරග ගාමියේ අපේ ජාතක කතාවක් උරග සූත්‍රය. උරග සූත්‍රය නම් කරන්නේ. උරග සූත්‍රය මෙතන තියෙන්නේ. ඉතදාස එක බ්‍රාහ්මණයෙක් ඉන්නවා. මේ බ්‍රාහ්මණයගේ පුතා දේවි විවිධ සහ දීර්ඝ දෙකක් තියෙනවා. යාගේ ඉතින් මේ බ්‍රාහ්මණය මුෂ්කර්මන්දී දෙන්නේ. ඉතින් මේ බ්‍රාහ්මණයි යාගේ පුතයි ඉන්න ඒ මුරේ වැඩ කටයුතු කර ඉන්න දවසක සාර්ථක කරන පුතාට දෂ්ට වෙනවා. පුතා ඉතින් මැරෙනවා. පුතා මිය පරලෝකයට. ඉතින් මේ බ්‍රාහ්මණයා ඒ වෙලාවේදී දැනගන්නවා පුතාගේ මොකද වේදකයක් පුතා ජීවිතේ. එයා ඊළඟ පණිවිඩයක් කරනවා මේ
මාලා ලයිස්ට් කරලා කියන්නේ මේ මල් දාන ලයිස්ට් කරලා කියන්නේ. ඉතින් මේක යවන්න තමයි ස්වාමි දෙවියෝ. ඒ බැමිණිය. බැමිණිය දැනගන්නවා මේ මමත් තමයි මේ වීඩියෝ එක ඉවරලා තියෙන්නේ. ඉතින් මේ වගේ මේ වලි දාන ලයිස්ට් කරන තියෙන්නේ අවුරුදු කියලා. ඒ කියන්නේ අනිවාර්යයෙන්ම මම පුතා තමයි නැතිලා තියෙන්නේ. ඒ බැමිණිය දැනගන්නවා. ඒ බැමිණිය ඉතින් ගොඩක් කම්පාවට ලක් වෙනවා. එයා විතර වීඩියෝට දුවන ඔක්කොටම කියන සේවකාවට කියලා හැමෝම එකතු වෙලා අවසර මේ මල්ලි තමයි අරගෙන මේ කුඹුරට යනවා. කුඹුරට ගිහින් මේ අවසාන කටයුතු කියන්නේ ලෑස්ති වෙලා ඉන්නවා. මේක දකිනවා ශක්‍ර දෙවියෙක්. ඉතින් ශක්‍ර මේක දැකලා දෙවියෙක් මේක දැකලා ඒ දෙවියන් ලොකු ප්‍රශ්නයක් කරනවා. මේ මිනිස්සු කොහොමද මේ කිව්වෙච්ච ගල් කරන්නේ? කවුරුත් හදලා නැහැ. කොහොමද වෙලා තියෙන්නේ? ඉතින් එයාගෙන කියන මේ මිනිස්සු මේක බොරුවක් කරන්නේ. මේ යාත්‍රාවේ බොරුවක් තමයි අලුත් අඳුරක්වත් මතකයි නැති. ඉතින් එයා මනුෂ්‍ය වේශයක් අරගෙන ඇවිල්ලා අහනවා මේ මොකක්ද වෙලා තියෙන්නේ? එයා අහනවා මේ බ්‍රාහ්මණය ගාවට ගිහිල්ලා මේ මෙතන නියම් දැසි කරලා දර්ශනයක් දුන්නා. අවුරුනේ ඔයාගේ තාරකාගෙන මේ කුච්චන් හදන්න. මේ තාරකාගෙන එයා කියනවා නේද මේ වගේ අභිධර්ම සූත්‍රය. මම සූත්‍රය හරියට හොඳයි මට හරියට පිළිතුරු කිසිම වැරද්දක් නැහැ. දානත් මට සැලකුවා මට දෙවියන් සැලකුවා. එයා තමයි මේ චිත්තකේ දඬන්නේ මම තරහකාරී වෙන්නේ. එතකොට ඒ දෙවියන් අහනවා ඉතින් කොහොමද අභිලක්ෂණ කියලා කියන්නේ? එතකොට ධර්මය කියනවා මේ මගේ පුතා දැන් අපි අද ඉක්කිලා හරියට සර්පේ හැරෑරලා ඉන්නවා. සර්පේ හැරෑරලා ගියාට පස්සේ ඒ හැරේ කිසිම ප්‍රාණයක් නැහැ. මේ මගේ ඉස්සරහදී ඉන්නේ කාර්ය නිරූපිත ඒ හැරෙන්න විතරයි. ඉතින් මේක දිහා බලලා මම දුක්ුණාට මගේ හිත කම්පාවයට පත් වෙනවා ඇරෙන්න මගේ පුතාට කෙනෙක් හම්බෙන්නේ නැහැ. ඉතින් මේ දෙවියන් මේ උත්තරේ පිළිගන්න බැරි වුණා. දෙවියන් කියන්නේ ඒ බැමිණි කෙනා. ඒ බැමිණි කෙනාට කියනවා මේ කවුද මේ තරහකාරයෙක් කියන්නේ අයියාලා පොඩ්ඩක් අහන්න දෙන්න. උඹට කපලා බම් දෙන්නේ නැහැ මම. ඒකට බැමිණි කියලා නෑ මේ මගේ අභිජාත පුත්‍රයා මේ පුත්‍රයා ඉතාලම හොඳයි ඉතාලම කිව්වලු. නමුත් මේ පුත්‍රයා මගේ ආරාධනාවක් මේ ලෝකෙට නැහැ. මගේ අවසරයක් ගන්න ඉක්මලා නැහැ. ඒක තමයි හරි. දැන් මේ ලෝකෙට ආපු කවුරු හරි කෙනෙක් දාලු වල වල ආරාධනාවක් කරන්නේ. දැන් මම නම් මොකද මේ දැක්ක වෙන්නේ ආරාධනාවක්. ඉතින් මාත්‍යා රිකාවිට කිව්වා මේ අදසිත මම ආරාධනාවක් කළේ. නමුත් අපිට හම්බෙච්ච දරුවෝ මේ යෙදුරු දෙවලොප්මන්ට් මොඩියුල් එක. ඒ වගේ දැන් පොඩි දරුවෝ ඒකට මේ හම්බලා තාක්ෂණික එයා මේ දරුවෝ මේ කට්ටිය ආරාධනාවක් පිට ආපු කට්ටිය. අපිට නේද අර සිලෙක්ට් කරලා ගන්න තියෙන කුචි ටිකේ පරිගණක වගේ ගන්න පුළුවන් දෙයක් නැහැ. අපිට ළඟින් හදන්න පුළුවන් නම් ඒ ඉන්න කවුද කියලා. ඒ ඉන්න මුලිකලා කවුද කියලා අපිට කියන තීරණය කරන්නේ. අපි ආරාධනාවක් කියන්නේ කවුද නෙවෙයි. ඒ කියන්නේ ඒකත් නිපිලා යන්නේ අපි කවසලාද? ඉලෙමන්ට් එක ගොඩක් වෙලාවට ගොඩක් කට්ටිය නිපිලා යන්නේ අපි අර්ථයෙන් තුනේ. ඉතින් ඕක නෙවෙයි ලෝකයේ ඇදිලා කියලා කියන කන්ති. ඔය ඉතාලම තරම්කින් පිට දෙන්න අවස්ථාවක් ලැබෙනවා. අවසර අරගෙන පිටත් වෙනවා. අපි 199ක් දෙන්න අවසරයක් පිටත් වෙන්න හම්බෙන්නේ නැහැ. ඒත් එක්කම 100ක් ප්‍රතිදාන ආරම්භයක් කියන්නේ මේ අපි ශ්‍රී මොග්ගල ගාන කියන ඔබ දෙවියන්ට පිළිතුරක් අන්තරා අපිට මේ කවුරුත් කියන්නේ. ඉතින් කොහොමද තමයි දැන්නේ කිව්වේ. මේ පුත්‍රයා මෙතන බාහිර ආරාධනාවක් කියලා ආවෙන්නේ. අපි අවසරයක් කරන් කියලා කියන්නේ. ඉතින් ඒ සිදුවීම ගැන දුක් වෙලා මම මොනවද? ඉතින් කොහෙන්ද දෙවියන්ට ඒකත් මේ මිනිස්සුන්ගේ හිත කොච්චර අලුතෙන් සම්පාදිත වෙන්නේ තාම විශ්වාස කරනවා. මේ විදිහට ඊළඟට කියනවා මේ ස්වාමීන් වහන්සේ පුතාගේ භාර්යාව. එතකොට භාර්යාව කියනවා මගේ ස්වාමි පුරුෂයා ඉතාලම හොඳයි. මට ස්වාමි පුරුෂයෙකුගේ වශයෙන් කරන්නේ හැම විදිහකම මේ ස්වාමි පුරුෂයා සැලකුවා. ඉතාලම හොඳයි. කිසිම වැරද්දක් නැහැ. නමුත් අර මගේ පොඩි පුතා කාර්යයක් කරන වෙලාවට හද වෙන්නලා ඒ හදේ ඉන්න හාරකට ගෙනත් දෙන්න තමයි කියන්නේ. ඉතින් මම කොච්චර උත්සාහ කරා ඒ හදේ ඉන්න හාරකට ගෙනත් දෙන්න බැහැ. ඉතින් මම කොච්චර උත්සාහ කරා ඒ හදේ හාර මට ගෙනත් දෙන්න බැහැ. මම කොච්චර මෙතන අදාළ වුණා ඒ ස්වාමි පුරුෂයා නිකලා ඒ ස්වාමි පුරුෂයා හම්බෙන්නේ නැහැ.
ඉතින් ඕක මම දන්න නිසා අර මගේ ආවා පොඩ්ඩක් වෙන වෙනස් දෙයක් දැන් මම දන්න නිසා මේ මෙතන ගිය නෑනියෝ එතන ගිය ස්වාමීන් අපේ ගිහිල්ලා කියලා මම තේරුම් ගන්න නිසා මම ඒ ලක්ෂණ දුන්නේ නැහැ කියලා මම ස්වාමීන් මේ දෙවියන් කියනවා. ඒ දෙවියන් ඊළඟට කියලා ඒ පුතාව ඒ බ්‍රහ්මණ පුතාව බලාගත්ත පොඩි කාලේ ඉඳලා කිරිබාව ගාවින් ඒ සේවිකාව ගාවින් ඉතින් ඒ සේවිකාවෙන් කියනවා මේ ස්වාමීන් බ්‍රහ්මණ පුත්‍රයා ඔබට නරක විදිහට සාකලා තියෙනවා. ඒ කියන්නේ කොහොමද කමලක් නැහැ. එතකොට මේ සේවිකාව කියනවා කිරිබාව කියනවා මේ පුත්‍රයා මගේ පුතා වගේ මම හදාගත්තා. මම කිරි විදිහට තමයි හදාගත්තේ. හැබැයි දැන් මම වතුර ගේන්න කලයක් කරන් යනකොට හදිස්සියේ කලේ විතරක් දිනුනේ. ආල්මන කවදාවත් මේ වැඩිච කැලිදී එකතු කරලා අර කලයක් හදාගන්න පුළුවන්. ඉතින් ඒ වගේ මේ හොඳ දීපු මට හොඳ සැලකුණු මේ මම පුතා වගේ හදාගත්ත පුත්‍රයා දැන් මේ කලේ විතරක් දිනුනේ. මම කොච්චර ඇඬුවත් ඒ කලේ මට ආයි එකතු කරන්න බැහැ. ඉතින් කොහොමද ඔය ආකාරයේ උරග සූත්‍රයේ දේශනා කරන්නේ. ඉතින් මේ උරග සූත්‍රයේ මේ සංඛාර කතාවක් කියනවා අපිට ඒවා තේරෙන්නේ නැහැ කියලා. දෙවියන් කියලා මනුෂ්‍ය විශ්වාස කරනවා ඒක තේරෙන්නේ නැහැ. නමුත් මේ කතාවේ හරය අපිට තේරුම් ගන්න. ඒ කියන්නේ මේ කතාවේ හරය අර ආරාධනාවකින් ආවෙන්නේ. එතකොට අවසරයෙන් නිහිලාගේ සල්පේ කැලෑරලා ගියාගේ මේ තරක් විතරක් ඉතිරිලා ගියා. ඒත් එක්කම හදේ ඉන්න ආවක්ත ගන්නට වගේ කොච්චර ඇදුවා ගලුන හම්බෙන්නේ නැහැ. ඒ වගේම විසිලා ගිය හදේ ආයෙ ඉතුරු කරන්න බැහැ. මේක තමයි ඉතුරු කරගන්නත් බැහැ. මේ දර්ශය ඉස්සරහා තියෙන ශරීරයට කොච්චර අදා කරන්න ඒක ඉතුරු කරගන්නත් බැහැ. ඉතින් මේක නිසා ඒ මොලේ කට්ටිය ෂෝකෙන් හම්බෙන්නේ නැහැ. මොකද අපේ පිට ඒ ෂෝකෙන් හම්බෙන්නේ අවශ්‍ය නැහැ කියලා අපි දන්නවා මේ ස්වභාවය. අපි මේ ස්වභාවය ගන්න අපේ ලෝකේ ස්වභාවය ගන්න. ඇතිවීම නැතිවීම කොට අපි ඉඳලා. ළමින් උපදිනකොටම එයාට දැනෙන වශයෙන් කම්පිත වෙනවා. එයා කොච්චර දුක්පත් කරගෙන ඉඳලා පොසත් කරගෙන ඉඳලා එයා මරණය දැකලා කරගෙන තමයි ඇවිදින තත්පරයක් පාසා ඇවිදින්නේ. ඉතින් මේ ස්වාභාවික සිද්ධ වෙන්න තියෙන දෙයක් සිද්ධ වුණාට පස්සේ ඒක අපි කම්පා කරගන්න එක තමයි අපේ පුදුජන ස්වභාවය. මොකද අපි කියන්නේ අපි ඒක අවබෝධ කරගන්න නිසා ඒකට කම්පා වෙන එක තමයි අපේ ස්වභාවය. ඒකට කම්පා වෙන්න ඕනේ. කම්පා වෙලා ඒ කම්පණය පිට කරගන්න ඕනේ. සමහර වෙලාවට සමහර මේ කම්පණය පිට කරගන්න ඕනේ. අපි සංඝාලයන් අපලයිද සමාජයේ තමන්ගේ අපේ ඇතිවිච්චේ දුක තාත්තට ඇතිවිච්චේ දුක යක්කච්චිය දෙයක් නැගියේ දුක එයාලා අඬන පිට කරගන්නේ සමහර ඒක අඬන පිට කරගන්න ඒ ඊට පස්සේ ඉස්සර තමයි අර අවුරුද්දේ බලයට යනකොට ඒක අඬනකයි ටිකක් උත්සාහශීලී වෙනවා දැන් සමහර වෙලාව දවස් 7 දිනක අඬගෙන ඉන්නවා ඒක පිට කරන්නේ නැහැ දැන් ඒකට එයාලා ජීවිත කාලේ මොනවද ආකාරයකට ඒක ඊළඟට පත් වෙනවා එන්නේ ආල්බන් අපි විදේ ස්වභාවය අපි හරියට ගන්න වෙනවා. අපි හිත සමානතාවක හේතලයක් වගේ. ඒකෙන් මොකද? අර අපි හේතලයකට වතුර ටිකක් දාලා හේතලය දැනීමයි කියනවනේ ගුලම් පිටුට සම්බන්ධයි විශ්ලේෂණය. ඉතින් ඒ වගේ හේතලය දාලා මොනවද වතුරට අක්කරට දානවා. මේකෙන් උදාහරණයක් පිටවෙන්න පුළුවන් හැමදේම අපි වහනවා. තමයි ප්‍රායෝගිකව ඔයාලා දන්නවා එක තරක් වෙනවා ඒක කේන්දරයක දරා ගන්න බැරි වෙලා ඉතුරුයි. ඒක නැත්නම් කේන්දරේ බලද්දී මොකක් හරි දුර්වලකමක් ඒ මොනවද පිට කරලා. මේ පොයලගේ සමහරවිට මේ වගේ අපේ හිතේ ලොකු සම්පන්නක් අපි හිතන්නේ අපේ හිත ඇදලා තියෙන නිසා ඒක ප්‍රශ්නයක් නෙමෙයි මම ඒක අගදවෙන්නේ නැහැ කියලා. නමුත් සමහරවිට අපි දේවා අපිම යටපත් කරගන්න දුක වෙන තැනකින් මාත්. ඉතින් ආකාරයෙන් අපි හිතේ ස්වභාවය දැක්කේ නිසා මේ මතුවෙන එක සමහරවිට මතුවෙන දුකක් විදිහට නෙමෙයි වෛරයක් විදිහට. එහෙම නැත්නම් කෑමක් විදිහට. එහෙම නැත්නම් ලොකු මුස්නාසාරක ස්වභාවයක් විදිහට. ඒක නැත්නම් වෙන මොකක් හරි විදිහකට මතුවෙනවා. ඉතින් ආයෙත් මේ හිත තේරුම් ගන්න මේ හිතේ සෙල්ලම් වලට හිතේ මායාකාරී සෙල්ලම් වලට අපිට අහුවෙලා ඉන්න සිද්ධ වෙනවා. මේ ඉතින් ආයෙත් මම කියන්නේ
මේ දැන් පුරක ජාතකයේ විදිහට බ්‍රාහ්මණයෝ අදන්නේ නැතුව ඉන්නේ. අපි අදන්නේ නැතුව අපි දුක ප්‍රකාශ කරන්න දෙන්නේ නැහැ. මම කියන්නේ අපි දුක පොඩට ප්‍රකාශ කරනවා. ඒ දුක අනිත් පැත්තෙන් එක බෙදා ගන්න. ඒ දුක තරමයි කරන්නේ. දැන් මෙතන හැමෝටම එකම දුක නෑ. නමුත් සමහර කෙනෙක්ට ඒ දුක වැඩි. එතකොට දුක වැඩි කෙනාට ඒ දුක බෙදා හදා ගන්න තව කෙනෙක් ඉන්නවා. ඒත් එක්කම සමහර කෙනෙක් දැන් හිතන්න දැන් අපි තාත්තට සමහර වෙලාවට තරහ යනවා. නමුත් ඒ තරහ යන්නේ ඇත්තටම ඔයාලා කියන තරහ නෙමෙයි. ඉතින් ඒ වෙලාවට අපි ඒ පිළිබඳ සංවේදී වෙන්න. ඒ දුකටපත් වෙච්ච නෑදෑයන් දුකෙන්ගේ කතාවකට සමා දෙන්න. ඉතින් මම මේ කතාව කියන්නේ මට හැමදාම වගේ මිනිස්සු ගොඩාක් දෙනෙක් දුක කියනවා. ඉතින් අර ආමුදුනේ කියන අපිට විශේෂ ආකාරයක් නැති නිසා මට වෙලාව තියෙනවා මිනිස්සුන්ගේ දුක ගැන කියන්න සමා දෙන්න. මේ ගොඩක් වැඩ කරගෙන බෑ මේ අකාල අපිට වෙලා නැහැ. ඉතින් මට උදේ ඉඳලා පැය වෙනකල් මිනිස්සු එක එක ආකාරයේ දුක් අනුලා කියන හැමදාම. මම කියන්නේ මගේ මුදලකම මොනවද කියලා ගන්න මම කොහේ මේ අපි අපුලේ ගියාම බෑන් එකක් තමයි ඇයරෙන් මාව හැරෙන්නේ කියන පටන් ගන්නවා. ඉතින් මන්තින් පැත්තේ දුක කියන මිනිස්සු ගොඩක් වෙලාවට ඇවිල්ලා බයිබලේ යනවා අපි සාමාන්‍යයෙන් වාසයට දුක ලබන දෙයක්. ඇත්තටම අපි කරන උදාහරණ එකක් දෙයක්. මම කියන්නේ දුක අහගෙන ඉන්නේ. ඒ දුකට විතර උදේවයි සාවධානව අහන්න. ඒක විතරක් මම කරන්නේ. ඉතින් ඒක අපි නෝට් කරන්න පුළුවන්. මේ ශෝකයටපත් නෑදෑය සමහරවිට දුක ප්‍රකාශ කරන්න කැමති නැහැ. දැන් මේක කතාවක් තියෙනවා. ඉතින් කවුරුත් දකින්නේ මේ දුකවන්ට විතරයි. ඒක දැන් තේරෙන්න කවදාවත් හදන්නේ නැහැ. මෙහෙණින් කඩන්න පුළුවන් මොන තරම් බැලුවද? අපි පිළිමේ කඩන්නේ. පිළිමේ අපිට කම්පිටින් මේ දුකවන්ට විතරයි. ඉතින් සමහර වෙලාවට අපිට මිනිස්සු ඉන්නක කතා කරලා ඒ විදිහේ ශෝකය එළියෙන් විදිහට අපිට කතා කරගන්නවා. එතකොට අන්න මේ ශෝකෙ පිට කරගෙන පස්සේ ඒක ඉතින් කරා. මේ ඕක දැන් ඉල කරන් ඉන්නකොට ඒක මුදා හැරියම ඒ ශෝකය ඉතින් ඉවර වෙලා. ඉතින් මෙන්න මේ වෙලාව ආයිපාරක් 100ට ගන්න ශෝකයට අත්වෙච්ච අපේ ඥාතික ප්‍රතිකාරී මම හිතන්නේ මේ අවස්ථාව සඳහා ඕන අවස්ථාවක්. ඒකත් මේ ශෝකයේ සාවධානව සමන් දෙන්න පොඩ්ඩක් ඉවසීමෙන් සමන් දෙන්න වෙලාවක් වෙන් කරගන්න. සමහරවිට අපිට ඒක පුළුවන් මේ කියවන ඉවරක් නැහැ. නමුත් මේ ඉවරන හැම වචනයක් පාසට ඒ ශෝකයේ එළියට වචනයක් පාස ඒ ශෝකයේ එළියට. මොකද මේ හැම සිදුවීමක් එක්කම අපි හැමෝටම තියෙනවා අපිට සමාවෙන්න බැරි හැකියිද. ඒ කියන්නේ අපේ ඇතුළේ මෙච්චරක් තියෙනවා. ඒවට අපි තාම සමාව දෙන්න පුළුවන් එකක් නැහැ. අපි විතර මොකද සාකච්ඡා කරන්නේ. මම එදා මෙන්න වචනයක් කිව්වා. මෙන්න මේ ශෝකය අපි ඉතින් ඇවිල්ලා තියෙනවා. ඒ ශෝකය අපි හදාගන්න විදිහට ගන්නකල් අපි හදාගන්නකල් ඒ ශෝකය අපි පස්සේ කරනවා. ඉතින් මොකද මේ කරන්නේ? මේ ශෝකය පිට කරගන්න. මේ ශෝකය පිට කරගන්න ගමන් ඒ ශෝකයේ සාවධානව අහගෙන ඉන්න අපේ දැනගැනීමේ ඉදිරියට යනවා. හැබැයි ඒත් එක්කම මම මොනිට කියලා කවුරුත් කරන්නේ නැහැ. මොකද අපි මේ දෙච්චදී මුලින් පිළිගන්න සූදානම් වෙනවා. ඒක අපිට උඩ දැන් මේ දැනෙන අතම හදිසියේ තමයි කතාව කරන්නේ. ඒ කියන්නේ මේක ලොකුට වෙලා තියෙන්නේ නැහැ. මොකද සෞඛ්‍ය සම්පන්න කියන්නේ. මේ ඒක පාස්කරනවා මේ ප්‍රශ්නය හරි. ඒක තමයි. නමුත් අපි මේක දෙවියන් අවුල් 79ක් ආවොත් ඒක තමයි වාසනාවක් නැහැ. ඇත්තටම මේ කාලේ ජීවත් වෙලා අතින් අවුරුදු 10ක පොඩි ළමයෙක් කියලා ඒ වගේ ළමයෙක් කියනොත් ඒ ගොඩක් අපායේ සිද්ධ වෙනවා. ඒක අපායේ දෙයක් සිද්ධ වුණොත් අපි ඒක පිළිගන්න කැමති නැහැ. ඊට පස්සේ ඒක පිළිගත්තත් ඒ වර්ණ පිළිගත්තත් ඒකට අපිට ලොකු තරහක් තියෙනවා. මේ දොස්තර වලට දෙවියන් කියලා පොලිසිය සහායක දෙවියන් අර්මයේ වගේ නිසා මතේ රාජ්‍ය නිසා ඔන්න ඔය වගේ. ඊට පස්සේ මේ සාධාරණ ඉෂ්ට කරගන්න බැරිසම මගේ විදිහට කඩාගෙන ආයි පාරක් එකක් දාලා ගිහලා අවුරුද්දක් දෙකක් තුනක් යනකොට මගේ විදිහට අදාළත්වයට ලක් පොඩි එකක් තියෙනවා ඒක අපි මාර්ගයේ සමහරවිට මාර්ගයේ ආයි දාන දෙන දවසට පිටකමක් කරන දවසට මතක් කරගන්න මේ දුක අනිත් වෙලාවට තිබිලා යනවා මෙන්න මේ හැම අවස්ථාවකදී අපි හිත වෙනස් කරන විදිහ අර අදට දුරනවා මොකද ඉලාක දෙනවා ඇයදලා අදලා අපි හිතේ මොනවද කියන්නේ බලාගෙන ඉන්න පුළුවන් නම් මම හිතන්නේ ඒක
අපේ මේ නෑනියන්ට කරපු උපකාරය. ඒ මම මෙහෙම කියන්නේ. නෑනියන්ට කරපු උපකාරයක් කියන්නේ. දැන් අපි දන්නේ ඇත්තටම මේ නෑනියෝ අපේ මේ කතාව අහගෙන ඉන්නවක්වත් ඉඳලා නැහැ. ඉතින් මේ නෑනියෝ එවන ආකාරයේ මොකද මම උගල කඩේ ඉන්නවා කියන අපිට තේරෙන්නේ. අපිට විශේෂ වෙන කාරණයක් නෙමෙයි. නමුත් අපිට ඉන්නක් දැනගන්න පුළුවන්. මේ ස්වාමීන් වහන්සේ කියාගෙන යන මේ කතාවේදී අපේ හිත විදහාස් කරගන්න. හිත සැහැල්ලු කරගන්න. යම් කිසි ආකාරයක පරිවියක් අපිට ලැබෙනවා. ඒ පරිවිය අපිට බෙදා ගන්න පුළුවන්. තව ආකාරයකින් කිව්වොත් මට ලැබුණා පුරා සාමාන්‍යයෙන් එයාගේ මහත්ය වැඩ කරන පිළිගන්න තියෙනවා. ඉතින් මාතෘකාවේ අතට වැඩ කරා. ඉතින් එයා වාදුවකට ලැබී අතට කිසිසයි නෝනා ඉතින් අතට තියෙනවා. ඉතින් දැන් අපිට සම්බන්ධයෙන් අපි කරලා අපේ ලංකාවට දඩදීශී විශ්වාසයේ ආදායම ඊළඟට වැඩි. ජීව රටක් කියන්නේ අරමුණක් කියලා. ඉතින් හැබැයි මේ යන මට ඒක කියලා සාමාන්‍යයෙන් මම මාසෙ දෙකයි ඉඳලා මොදලාම කොරෝනා පටන් ගන්න මොකද ඒක අදිසියකට ගන්න පොඩි කියන්නේ. වීඩියෝ වල පොඩි හරිලාදී මේ සම්බෝධයක් හදාගන්න කවිතිය. හරි එයාට ටිකක් නිවන්නේ නෙවෙයි සිද්ධ කතා කරන්නේ. දෙවියන් වහන්සේ දාලා ඉන්නේ. ඒ වගේ ඒක හරියට ගණන් දෙන්න. ඉතින් එයා වගේ ඉක්මනට මාස දෙක තුනක එයාට එන්නට ආවා. ඉතින් මම ඒක කිව්වේ දැන් බාහිර කරුණම ඒකට ගොඩක් සංවර්ධනය වෙච්ච රටක් කියලා අපි හිතුවට මේකට ඒක ලංකාව කරන සුදුසු රටක් නෙවෙයි. ඒක තියෙනවා. ඒ ලංකාව වල ඇත්තටම මේ දානවා දුන්නේ දෙනවා. මේක කලබලලා ලස්සනලා සංවර්ධනය මේ ඉතිහාසම මේ කලවේලා ඒක ප්‍රශ්න. හැබැයි ඊට වඩා මොනවාද මේ අපේ සැපයි අර මේ සර්වසාධාරණ නැත්නම් පරිලෝක කියන පැත්තට ඇමරිකාවට වඩා. ඉතින් මම කිව්වේ ගොඩක් වෙලාවට අපි හිතන්නේ අපි හදිසි දිව්‍ය ලෝකයකට ගිය ප්‍රශ්න ඔක්කොම හරියනවා. මම මෙහෙම දැක්කේ. ඇත්තටම අපි අතර ගොඩක් දෙනෙක් දිව්‍ය ලෝකයකට යන්නත් කැමතියි. මොකද දිව්‍ය ලෝකයකට කියන්නේ පස්සේ මේ දිව්‍ය ලෝකෙට ඒකට හදිසියකට පොඩි ගන්න පරිස්සමෙන් අපි ඇත්තටම කියන්නේ මෙන්න මේ අපි ගන්න අපිට මුළු වෙච්ච ලෝකේ ඉන්න තමයි. අපි මේකෙම දුක් විඳින්න දෙන්නවා. ඉතින් ඔය ප්‍රශ්න තමයි අපායෙ කියන්නේ. ඔයාලා ඉතින් යාලා වෙනස් කතාවක් නෙවෙයි. අපායෙ අවබෝධන කටයුතු කරනවා. නමුත් එයා කියන්නේ ඒක කටයුතු වලට මේ අපේ අනුවල යනවා. ඒ නිසා මම කියන්නේ තේරුණා. අපි කවුරු අපි ඉන්න දැන් වෙනසක් කැමතියි. අපි ආදරය කරන මගේ මම කියන සලකගත්ත දේවල් වලින් ඉවත් වෙලා යන අපි සුද්ධ වෙනවා. ඒක අත්‍යන්ත සුද්ධ වෙනවා. ඉතින් ආයිත් මේ මම මගේ කියලා අල්ලගත්ත දේවල් නිසා තමයි මට මොකක් හරි සතුටක් ආවම ඉස්සරහට. මේ දැන් මේ විදිහට කියන බලු වලින් සතුටෙන් මේ විදිහට ඉවසීමට මේ විදිහට බලු දෙක සතුටක් තියෙනවා. එයාලා සතුටින් එයාලා විදිහට. ඉතින් අපිට අයිතියෙන් තමයි අපිට සතුටේ. හැබැයි ඒත් එක්කම අපිට අයිතියක් නිසා තමයි අපිට දුක එන්නේ. අපිට සතුට විතරක් තෝරලා ගන්න ක්‍රමවේදය අපි දන්නේ නැහැ. සතුට කියන එක ගත්තොත් ඒත් එක්කම දුක ඇති වෙනවා. ඒක අපිට වෙන වෙන විදිහට නැහැ. ඒ ඉතින් හරියට අපි මේ විශ්වාසයක බිල් එකක් සයින් කරනවා. අර දැන් රක්ෂණාවලින් ගන්නකොට ඊළඟ එක ලොකු පොලයක් තියෙනවා. ඒ පොලයක් පිටින් කියන්නේ අසල ගන්නවා. ඒ වගේ අපි හැමතිස්සෙම සතුට වෙන්න බලන්නේ මොකක් හරි අපි ආසලෙන් කාලේ සංස්කාරයෙන් ගන්නවා. ඒකත් එක්ක විශ්වෙන් අපි දෙනවා ලොකු පොලයක් තියෙනවා. මේ තමයි පොඩ්ඩේ අපි ඒකට කියන්නේ ඒක අස්සක් කරනවා. ඉතින් මේ පොඩ්ඩේ සිතන්නේ මේ සතුට වෙන්න හැමතැනම දුකක් ඒකෙන්ට වෙනවා. 150ක් සතුටේ 150ක් දුකක් වෙනවා. ඉතින් ඔක ආයතනයක් මේ ලෝකෙ ස්වභාවය. ඉතින් මම දැන් කියන්නේ අපි දැන් මේ ඉන්න ලෝකේ ටයිම් එක අපි කැමතියි. ඒක අපි ගහලා තියෙන සත්‍යලදී විශ්වකට අපි කැමතියි. ඒක කොච්චර දුරුවන ඒක ඉඳලා වැරදි තමයි අපි කැමතියි. කොච්චර දුරටපත් වෙලා අපායෙම මිනිස්සු අර අමරිකාවට කියවෝන අමරිකාවක් ඉන්නේ නැති. එයාත් අපාය කියලා දැන් මිනිස්සුන්ට දුන්නා ඒක මිනිස්සු ලෝකයක් නෙවෙයි. මේක දැන් අපේ පස්සෙන් බලන්නේ ඉන්නවා. ඒ බලලා කවදාවත් කියලා අපිට ඉතිරවන්නේ ඒ බලලා ඉස්සෙල්ලා අල්ලගෙන බැලුවොත් ඒක තමයි කුරුපාන්නේ. ඒක තමයි බලන්නේ. ඒත් සතුටින් මේක.
අපිට ඕන කියලා මේ බලන්න අපි මොකද ශක්තිය ගන්න ආවල අදත් පුළුවන් කියලා කියන්නේ නැහැ. ඒක ඒ බලන්න කරන්නේ නැහැ. ඉතින් ඒ වගේ මනුෂ්‍ය ලෝකයේ අපි දිව්‍ය ලෝකයක් හදලා කිව්වල දිව්‍ය ලෝකයට යන්න සූදානම්. ඉතින් මම මේ කිව්වේ අපි හිතේ තියෙන සතුට දුක එහෙම නැත්නම් අපේ හිතේ තියෙන දිව්‍ය ලෝකයේ අපාය තීර කියන්නේ අපි බෞද්ධයන් ඉන්න තැනවල නෙවෙයි. ඒක අපි හිතේ තියෙන්නේ. හරි බලන්න. අපි දැන් ඇමරිකාවක් කියන්නේ අපි හිතේ තියෙන නිසා අපි බෞද්ධ සිද්ධ කිරීම ගන්න නෙවෙයි. අපිට දිව්‍ය ලෝකයේ කියන්නේ ඒතර අපාය කරගෙන ඉඳී. අර ඒක අනිත් අපි අපාය කියන්නේ ඒක දිව්‍ය ලෝකයක් වගේ එකක් පුළුවන්. නේද? ඉතින් ආල්පාර ඔය හැමෝටම ඉතනම ෂෝකයකටපත් වෙලා ඉන්න පුළුවන්. මේ සිදුවෙන්නේ කිසියම් සිදුවීමක්. ඒ සිදුවීම නිසා ඒක සහල්යෙන් කරගෙන ෂෝකයකටපත් වෙයි අපන්න වෙන්න පුළුවන්. ඒක පරිකරන පිළිවෙලකින් අපිට හිතට දෙන්නේ. මම කියන්නේ අපි හිතලාගේ කරගන්න පුළුවන් කියලා ඒක සාධාරණ නැහැ. ඉතින් හිත කියන්නේ අපි කැමතිසන ඇත්ත කියන එකක් නෙවෙයි. අපි හිතලා හිත හදාගන්න බෑ නැහැ. හැබැයි හිතන විදියට හිත හදාගන්න මාර්ගයක් තියෙනවා. ඒකට මම කියන්නේ අපි හිතලා අපේ හිත හදාගන්න පුළුවන් යම් සිතුමක්. හැබැයි ඒක ගොඩක් ආවයි. ඉක්මනට ඒක කැඩලා යනවා. නමුත් අපිට හිත හදාගන්න පුළුවන් ක්‍රමවේදයක් තියෙනවා. යම් මාර්ගයක් තියෙනවා. අපි පූර්ව ශික්ෂාව ප්‍රතිපදාවක් තියෙනවා. මේක අපිට හිත සහල්ය කරගන්න කුසලතාවය එහෙම නැත්නම් කුසලතාවය කියන්නේ හැකියාව ස්කිල් කුසලයෙන් කියන්නේ ඒ ස්කිල් එක ලබා ගන්න පුළුවන්. හැබැයි ඒක හිතලා ලබා ගන්න පුළුවන් එකක් නෙවෙයි. හිත යම්කිසි ආකාරයකට හිත හදා ගන්න පුළුවන්. හැබැයි ඒක කරක් කරනවා හිතලා හිත හදා ගන්න බැරි වෙනවා. ඒ වෙලාවට එන්නේ කුසලතාවය අපිට ලබා ගන්න පුළුවන්. අන්න ඒකට අවශ්‍ය ප්‍රතිපදාවක් තියෙනවා. සත්‍ය මොකද කරගන්න ප්‍රතිපදාවක් තියෙනවා. ඉතින් මෙන්න මේ වෙලාවේදී අපි දැනගන්න ඕනේ මේ අපි කියන කාරණා අහලා කවුරුහරි කෙනෙක් මේ හිත හදාගන්න ප්‍රබලයේ විශ්වාසය යන්තම් පොඩි තේරුණා. අන්න ඒ වෙලාවට ඔබ දැන් නිදි කියලා. මනුෂ්‍ය ලෝකෙ නිදි කියලා. හරි සුන්දරයි. ඉතින් ඒ වගේ අපේ මේ මොකේෂ් නැහැ විතරක් නෙවෙයි මේ සතර වර්ගයේ දාර්ශනික විතරයි. අපි නෑදෑයන් නොවන අපි දැනගෙන ඉන්නේ නොදැනගෙන ඉන්නේ අපිට තරංකාර වෙයි. ඒ අඳුරන්නේ මේ හැමදෙනාගේම අඳුර යම් කිසි අපවි ස්ථානයක විපත්ති ලබාගෙන ඉන්නවා. ඒ කියන්නේ අපි මොකද අපායේ විපත්තිලා ඉන්නවා. ඒකට කිසියම් කෙනෙක්ට තේරෙනවා මේ අපාය කියන්නේ ඕක භෞතික අහම්බුනකට වඩා හිතන ආකාරයක් නිසා තමයි අපායට වෙලා ඉන්නේ කියන්නේ. අන්න ඒක තේරුම් ගන්න හැකියි. ඕනේ අපාය විඳිනසලා. මොකද එයාට තේරෙනවා මේ ලැබෙන ජීවිතේ නෙමෙයි සතර දුක අදාකව තියෙන්නේ හිතන ආකාරය. අන්න ඒක තේරුම් ගන්න මේ අපායෙන් මොකද චුත වෙලා දිව්‍ය ලෝකෙට පහළ වෙනවා. ඉතින් අන්න ඒ ආකාරයට අපේ මේ සියලුම මේ අපි ප්‍රැක්ටිස් කරන සිතා ඒ සියලුම මේ අපාය වලින් නිදහස්ලා මේ මොහොතේ මේ දිව්‍ය ලෝකෙට පිටත් ආගෙන අපි දැන් අනුමෝදන් කරලා සාකච්ඡා. ඉතින් මේ ආකාරයෙන් තමයි අපි පිට අනුමෝදන් කරන්නේ. අපිට පිටේ නැගිලා කියලා මේ පිට අනුමෝදන් කරන්නේ. නමුත් ඒක මෙතන ඉන්න කට්ටිය මේ පිට අනුමෝදන් කරගන්න පුළුවන්. පිට අනුමෝදන් කරගන්න කියන්නේ මේ කුසලතාවය ඇති කරගන්නවා කියන්නේ. කුසලයේ උපසම්පාදනය කරගන්නවා කියන්නේ. චිත්තේ පරිවර්තනය බාහිර කරනවා කියන්නේ. ඒක අපිට කරන්න පුළුවන්. ඉතින් ඒක තමයි මම මේ කතාව කරන්නේ ආකාශසත්තාට දෙවන්තා දේවානාගා පන්තිලා. ඉන්දන්තා අනුමතක ඉන්දන්තා බුද්ධ ශාස්ත්‍ර. ආකාශයේ සිට භූමිය දක්වා සිට දේව දානෝ ආදිවන්තාවෝ මහා සම්පන්න මේ සියලු සත්‍යය. පින අනුමෝදන් කරගන්න. ඔව් බුද්ධ ශාස්ත්‍රයේ සුබකියයි. මොකද බුද්ධ ශාස්ත්‍රයේ සුබකියයි. මේ පින අනුමෝදන් කරගන්නවා කියන්නේ මේ බුදුරජාණන් වහන්සේ ඇතුළේ සිදුවන විවාහ දාන රාගික පුද්ගලයා මේ දේශනා කරගත්ත මේ ධර්මතාවය දෙදෙනාට මේ දෙදෙනාගේ මේ හිතන අප්‍රේත පන්දේ නොකරගෙන කුසලතාව මේක මේ කුසලතාවය අනුමෝදන් කරගන්නවා. ඒ කියන්නේ තමන්ගේ කරගන්න පුළුවන්.
අන්න එතකොට මේ බුද්ධ ශාසනය සුරකින්න. බුද්ධ ශාසනය කියන්නේ ඒකයි අපිට පිළිමේ ඉතුරු වෙලා තියෙන අන්තිම ආපුදුරෝ වෙනකන් මේ බුද්ධ ශාසනය යනවා. සතර සතිපට්ඨාන කියන්නේ හිත හදාගෙන ඉන්න උපනිෂද් හරි එක මිනිසෙක් හරි කරලා එදාට බුද්ධ ශාසනය චිරස්ථිර වෙනවා. ඒ වුණානේ එනම් දැක්මේ ආකාරයේ අපි මේ කුසලයේ අපි සියලු දෙනාට අනුමෝදන් කරගන්න. ඒ වගේ මේ අනුමෝදන් කරගන්න කුසලයේ අපි ධර්මයෙන් හැම වෙලාවෙම අනුමෝදන් කරමු. ඒ විදිහට මේක අහගෙන ඉන්නේ අපිට අපිට පේන කටට කට්ටිය ඒ සියලු දෙනා මේක අනුමෝදන් කරගෙන ඉස්සරහින් ආශිර්වාද කරනවා.